ආයුබෝවන් හැමෝටම. මේ තියෙන්නේ වීඩියෝ අලුතෙන් කරපු ඕඩර් එකක්. මේකේ මේ ඔක්කොම තියෙන්නේ වයින් බැරල් පොඩි පීප්ප. මේ ලීටර් 3ත් 4ත් අතර වගේ දාන්න පුළුවන් ඒවා තමයි මේ. මිනි වයින් බැරල් කියන්නේ මේකට. මේවා ඔක්කොම ලී වලින් හදලා තියෙන්නේ, මූඩි දාලා තිනවා, ටැප් එක දාලා, යකඩ පට්ටම් ගහලා තිනවා. හිරවල් පට්ටම් වලින් තමයි මේවා හිර වෙන්නේ. එතනින් ගියාම මේ එකක්වත් ලීක් වෙන්නේ නෑ. මේවා ඔක්කොටම දැන් මම මේ වතුර පුරවලා තියෙනවා. බලා ගන්න පුළුවන්. නේ. මේ එකකට ලීටර් 4ක් 3.5ක් වගේ දාන්න පුළුවන් සයිස් තමයි මේවා. තව ඉතින් එක එක සයිස් එකට හදා ගන්න පුළුවන් මේක. කස්ටමර්ලට අවශ්‍ය විදිහට තමයි මේ හැදෙන්නේ. ඔරිජිනල් තත්ත්වෙටම තියෙනවා. මේක ඇවිල්ලා ලොකු බැරල් එකක්. අඩි 3ක් උසයි. මේක ටේබල් එකට ගන්නෙ. තියෙන්නේ කාට හරි බැරල් පීප්ප ඕනේ නම් හදලා දෙන්න පුළුවන් ඕනේ අවශ්‍ය ලීටර් ප්‍රමාණයට. මේවා හදලා දෙන්නේ ඔක්කොම හල් මිල ලීයෙන්. එතනින් ගියාම මේවා හිර කරලා තියෙන්නේ මේ ඇතුළට මොකුත් දාලා නෑ, ගම් දාලා නෙමෙයි. මේ ලීය නමලා හිර කරලා තියෙන්නේ මේ පට්ටම් වලින් තමයි මේක හිර වෙන්නේ. මේක වෙනම තාක්ෂණයක්. ඒ විදිහට හදලා තියෙනවා. අවශ්‍ය අය ඉන්නවා නම් දැනගන්නත් එක්ක කිව්වේ මේ කන්ටැක්ට් කරගන්න. ෆෝන් නම්බරේ දාලා තියෙනවා. එහෙනම් බොහොම ස්තුතියි.